Hi everyone, we all are doing good and ඔයාලා හැමෝම කොහොමද ඉතින්? අදත් ඔන්න ඔයාලා ගාවට අලුත් රෙසිපියක් තමයි ගෙනල්ලා තියෙන්නේ. බලමුද එහෙනම් මොනවාද කොහොමද කරන්නේ කියලා. අන්න ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් එහෙම අමතක වෙන්නේ නැතුව සබස්ක්‍රයිබ් කරන ගමන්ම ළඟ තියෙන බෙල් අයිකන් එක ඕල් ඔප්ෂන් එකත් ක්ලික් කරගන්න. ඔන්න ඉතින් අපි අද බණ්ඩක්ක වලින් හදන රසම රස සෙලට් එකක් තමයි බලන්න හදන්නේ. හොඳට ක්ලීන් කරලා වොෂ් කරලා අරගෙන තියෙන බණ්ඩක්ක තමයි ඔයාලා මේ බලන්නේ. අද නම් ඉතින් පොඩියට හීනියට තමයි මේ බණ්ඩක්කා කපාගෙන තියෙන්නේ. හොඳට කපාගත්තු මේ බණ්ඩක්ක වලට මම ලුණු ටිකක් එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. ඉතින් ඊට පස්සේ පේන් එක හොඳට රත් වෙන්න තියලා ඒකට ඔයිල් ඇඩ් කරගන්න ඕන. දැන් ඉතින් තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ අපි කපාගත්තු බණ්ඩක්ක ටික මේ ඔයිල් එකට ඇඩ් කරගන්න ඕන. අද නම් ඉතින් මේ බණ්ඩක්ක ටික හොඳට ඩීප් ෆ්‍රයි කරගන්න ඕන හින්දා හොඳටම ෆ්‍රයි වෙන්න ඕන මේ සෙලට් එකට. දෙන්නම් ඉතින් අපි ෆ්‍රයි කරපු බණ්ඩක්ක ටික ෆිනිෂිං තත්වයට තමයි ඇවිල්ලා තියෙන්නේ. අන්න බලන්නකෝ හොඳට ක්‍රිස්පියට බණ්ඩක්ක ටික ෆ්‍රයි වෙලා තියෙන හැටි. අද නම් ඉතින් මම මේ සැලඩ් එකට බීෆ් ෆ්‍රයි කරලා තමයි ඇඩ් කරගන්න හදන්නේ. ඒත් ඉතින් ඔයාලට කැමති නම් එහෙම චිකන් ෆ්‍රයි කරලා උනත් නැත්නම් උඹලකඩ උනත් ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම තම්බගත්තු බීෆ් ටික ෆ්‍රයි කරගන්න හදන්නේ. අපේ බීෆ් ටිකකුත් දැන් ෆ්‍රයි වෙලා ඉවරයි. දැන් ඉතින් ඒකට දෙහි බේයක් අපි එකතු කරගන්න ඕන. සෙලට් වලට කොහොමත් ඉතින් දෙහි රසක් එද්දි තමයි මාරම රහක්. ඔයාලට මේ වෙලාවේ දෙහි නැත්නම් එහෙම විනාකිරි තේ හැඳි භාගයක් එහෙම එකතු කරගන්නත් පුළුවන්. මේ සෙලඩ් එකට මං අද ඔනියන්ස් and chilies විතරයි එකතු කරගන්නේ. ඔයාලට කැමති නම් එහෙම කැරට් හීනියට කපලා වුණත් එකතු කරගන්න පුළුවන් මේ සැලඩ් එකට. අද මම නම් ඉතින් මේ සැලඩ් එකට මිටිකිරි තමයි යූස් කරන්නේ. ඔයාලා කැමති නම් එහෙම කර්ඩ් එහෙම නැත්නම් එහෙම මයොනයිස් උනත් යූස් කරගන්න පුළුවන්. ස්පයිසි ගතියක් ඕන කියලා හිතුනත් එහෙම ඔයාලට පෙපර් පවුඩර් යූස් කරගන්න පුළුවන්. ස්පයිසි ගතියක් ඕනේ කියලා හිතුනත් එහෙම පෙපර් පවුඩර් නැතුව මේක මික්ස් කරගන්න පුළුවන්. මික්ස් කරගද්දි තදටම මික්ස් කරන්නේ නැතුව නෝමලි මික්ස් කරගත්තොත් හොඳට මෙහෙම මික්ස් කරගද්දි චූට්ටක් විතර ලුණු ඇඩ් කරගන්න. මොකද අපි බණ්ඩක්ක බදිද්දිත් ලුණු ඇඩ් කරානේ. ඔන්න ඉතින් බලන්නකෝ රසම රස බණ්ඩක්ක සැලට් එක රෙඩි. ඔයාලා ඉතින් මාව තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වගේ අලුත් රෙසිපිස් බලාගන්න අමතක වෙන්නේ නැතුව සබස්ක්‍රයිබ් කරගන්න. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. අදට ඉතින් ගිහින් එන්නම්. Thanks for watching.